සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සැමට ලෝතර බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් දේශනා කොට වදාළ ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්මය ලොවටම sannivedanaya කරන ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාවේ මේ පැටණීමේත උතුම් සජීවී ධර්ම දේශනය ශ්‍රවණය කිරීම සඳහායි ඔබ අප කවුරුත් මේ සූදානම් වන්නේ. සුපින්නතුනි අද මෙම උතුම් සජීවී ධර්ම දේශනය සඳහා අප කළා වූ ගෞරවාන්විත ආරාධනය පිළිගෙන වැඩම වදාළ කරන්දෙනිය උණගස්වල සිරි නිවේසාරාමාධිපති ශාස්ත්‍රපති පූජ්‍යපාද නම් කෙනට අවසරයි පිටිගල ධම්මවිනීත ස්වාමීන් වහන්සේ සාදු නාදයක් දී දෙපා නැමද පිළිගෙන සිටිමු. සාදු සාදු සාදු. සුපින්නතුනි අද මෙම උතුම් සජීවී ධර්ම දේශනය සඳහා සදැහැති දායකත්වය දරනු ලබනවා කරන්දෙනිය උණගස්වල දෙබරගොඩ අංක 464 C යන ලිපිනයේ පදිංචි WS පතිරණ මහත්මිය ඇතුළු පවුලේ පින්වත් පිරිස විසින් සුපින්නතුන් ආරමුණු ලෙස සඳහන් කරගෙන තිබෙනවා. ඔක්තෝබර් මාස 22 වන දින ජන්මදිනය සමරන WS පතිරණ මහත්මියට තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් දෙවි රැකවරණින් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවායි ආශිර්වාද කිරීම නිවන් මඟ පසක් වීමට මෙම කුසල කර්මයේ හේතු වේවා යන ප්‍රාර්ථනාවත් එවැගේම පරලොස් සැපත් දෙමාපියන්ට සහ ස්වාමි පුරුෂයාට සහ මීට මාසකට පෙර පරලොස් සැපත් HD සෝමවති යෙහෙළිය ඇතුළු පවුලේ මියගිය සියලු ඥාතීන්ට සුගති සම්පත් කෙරවර ළඟම භවයකදී අමා මහ නිවන් සුව ලැබේවායි පින් අනුමෝදන් කිරීම සහෝදර දෙදෙනාටත් දරුවන් තිදෙනාටත් මුණුබුරන් මිනිබිරියන් ඇතුළු පවුලේ සැමට තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් දෙවි රැකවරණින් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවායි ආශිර්වාද කිරීම නිවන් මඟ පසක් වීමට මෙම කුසල කර්මය හේතු වේවා යන ප්‍රාර්ථනාවත් එවැගේම කොවිඩ් රෝගයෙන් මියගිය ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාට සහ රට දෑ වෙනුවෙන් දිවිපිදූ සියලුම ත්‍රිවිධ හමුදාවේ රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීම ගෞරවනීය දේශකයන් වහන්සේට දිදුල මධ්‍යජාලයේ සභාපති තැන්පත් පූජ්‍යපාද නම කෙනට අවසරයි මාලිගා විලාසජී ස්වාමීන් වහන්සේ ප්‍රධාන සියලුම ස්වාමීන් වහන්සේලාට සහ ලක්වැසි ලෝවැසි සියලු සත්වයන්ටත් ධර්මදේශනාවට සමන් දෙන පින්වතුන් සැමටත් නිදුක් නිරෝගී සුව ලැබී සුවදායක ප්‍රතිපදාවකින් ඉක්මන් භවයකදී උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ උපනිශ්‍රේ වේවා යන ප්‍රාර්ථනාවත් ඇතිවයි සුපින්නතුන් අද මෙම උතුම් සජීවී ධර්ම දේශනය සඳහා සදැහැති දායකත්වය දරනු ලබන්නේ. එසේනම් සුපින්නතුනි ගෞරවනීය දේශකයන් වහන්සේට ධර්ම දේශනය සඳහා ආරාධනා කරමින් අප සැම මෙතෙන් සිට ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුතුව මෙම උතුම් සජීවී ධර්ම දේශනය ශ්‍රවණය කරමු. අවසරයි ස්වාමීන් වහන්සේ. समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස මග්ගානට්ඨං ගිකෝ සෙට්ඨෝ සච්චානං චතුරෝ පදා
විරාගෝ සෙට්ඨෝ ධම්මානං දීපදානං ච චක්කුමාති ධර්ම ශ්‍රවණාභිලාෂී සදහැති වාසනාවන්ත පින්වත්නි, අද දිදුල බෞද්ධ රූපවාහිනී මේ පැයට નિયમિત සජීවී ධර්මානුශාසනාවේ දායකත්වය දරමින් ධර්ම දානමය ආනිසංස හිමි කර ගැනීමට වාසනාව උදාපත් කරගෙන තිබෙන්නේ කරන්දෙනිය උණගස්වැල දෙබරගොඩ අංක 464 C ලිපිනයෙහි පදිංචි WS පතිරණ උපාසිකා මාතාව ඇතුළු පවුලේ සියලු දෙනාම උදාර අරමුණක් නිමිත්තක් කාරණාවක් පෙරදරි වෙලා තිබෙනවා මේ පුණ්‍ය ක්‍රියාව සිද්ධ කරන්නට. එනම් අද දිනට ස්වකීය ජන්මදිනය සිහි ගන්වන WS පතිරණ මාතාවට උතුම් තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරලා සිළු දෙවියන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරලා ඊතා ඉක්මන් භවයක නිවන සාධනය කර ගැනීමට මහෝපකාරී වේවා කියන උතුම් අදිඨන පෙරදැරි කරගෙන සිදු කරනු ලබන මාහැඟි උත්කෘෂ්ඨ පින්කමක්. පවුලේ සියලුම සුජීවත්ව වාසය කරන දූදරු මුණුපුරු මිනිපිරියන්ටත් ඒ වගේම පතිරණ මාතාවගේ යහළු යෙහෙලි හිතයිසි සියලු දෙනාටම ජන්මදිනය දවසේ ලබා දෙන මාහැඟි ලෞතුරු ත්‍යාගයක් විදිහටයි මේ පින්කමෙන් ලැබෙන ආනිසංසය දක්වන්න පුළුවන්කම තියෙනවා. ලෞතුරු ත්‍යාගය කියන්නේ කුමක්ද? ත්‍යාග තියෙන හරියක් තියෙන්නේ ලෝකෝත්තර ඒවා නෙවෙයි. ලෞකික ඒවා. ලෝකයෙන් එතර වෙන තැනට කාට හරි ත්‍යාගයක් දෙන්න පුළුවන් නම් ඒක තමයි ලෞතුරු ත්‍යාගය. මේ ලෝකයේ දෙන හරියක් හිතවතුන් ඥාතිවරුන් ත්‍යාග දෙන්නේම ලෞකික ඒවා. ඔබට ලැබෙන හරියක් ත්‍යාග ලෞකිකයි. ඔබ දෙන හරියක් ත්‍යාග ලෞකිකයි. ඒ කියන්නේ ලෝකයට අයිති ඒවා තමයි තෑගි වශයෙන් ලබලා තියෙන්නේ, තෑගි වශයෙන් දීලා තියෙන්නේ. කන බොන දෙයක් ගත්තාම ලෝකයට අයිති ඒවා. අඳින පළඳින දේවල් ගත්තාම ලෝකයට අයිති වෙන ඒවා. ඉඩම් කඩම් යාන වාහන මිල මුදල් හරක බාන මේ ඔක්කොම මේ ජීවිතයට විතරයි. මේ භවයට විතරයි. මිහිරි රස ඇති ගුණ ඇති ආහාරයක් ලැබුවොත් ත්‍යාගයක් විදියට ඒ ත්‍යාගය කෑමෙන් කෙලවර වෙනවා. කාල අවසන් කරන ත්‍යාගයක් ඒක. අඳින දෙයක් නම් පරණ වෙනකන් ඉරෙනකන් කබල් වෙනකන් අඳිත හැකි එතනින් ඒ ත්‍යාගය ඉවරයි. ඊඩම කඩම නම් මැරෙනකන් පාවිච්චි කරත හැකි. මැරුණහම දාලා යන්න වෙනවා.
ඉතින් ඔක්කොම ලෝකයට අයිති ඒවා. ඒකයි ලෞකික ත්‍යාග කිව්වේ. අද පතිරණ මාතාව ලෝකෝත්තර ත්‍යාගයක් දෙනවා. ලෝකෝත්තර ත්‍යාග දෙන මිත්‍රයෝ හිතවතුන් ඥාතිවරුන් මේ ලෝකේ හරීම අඩුයි දුර්ලභයි. ලොවෙන් එතර වෙන හැටි සංසාරයෙන් එතර වෙන හැටි කියලා දෙන ත්‍යාගය නම් මේ සදහම් අනුශාසනාව. තථාගත මගේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ නෛර්යානික ශ්‍රී සද්ධර්මය. නෛර්යානිකයි. ඒ කියන්නේ නිවනට පමුණුවනවා. නෛර්යානික කියන වචනේ තේරුම නිවනට පමුණුවනවා. නිවනට පමුණුවන දහම් තියෙන්නේ එකයි ඒ ලෞතුරු බුදුරජාණන් වහන්සේ දේශිත ධර්මය. යමෙක් මනපදයක් අහලා කෙලෙස් නසා ගැනීමට අදිටන් කරගෙන වීරිය කරනවා නම් ඒ වෙනුවෙන් කැපකිරීම කරනවා නම් ඒ තමයි ලෞකිකත්වයෙන් මිදෙන්න ගන්න වෑයම. යමෙක් සදහම් අසමින් කෙලෙස් නසන්න වීරිය කරමින් අන් අයවත් එහි සමාදන් කරනවා නම් පිනෙහි කුසලෙහි සමාදන් කරන එන්න බණ අහන්න. මෙන්න බණ අහන්න. මෙන්න මේ වෙලාවේ ධර්ම දේශනාවක් අන්න දිදුල ටීවී එකේ යන අහන්න SMS එකක් ගහන්න පුළුවන්. බණ අහන්න කියලා තව කෙනෙක් යොමු කරනවා. එහි සමාදන් කරනවා. එතකොට ගොඩාක් පිං සිද්ධ වෙනවා. අන්න ඒක තමයි නියම සත්පුරුෂ මිත්‍රත්වය කියලා කියන්නේ. ඒ නිසා නිවන් දක්න ಜಾති දක්වාම නොනැසෙන විදිහේ ත්‍යාගයක් උපන් දිනය දවසේ දෙන්න පුළුවන් නම් මං හිතන්නේ ඒ තමයි මේ ලෝකේ උතුම්ම ත්‍යාගය. ඊට වඩා දෙයක් තව ඇත්තේ නැහැ. ඒ නිසා ජීවිතයේ සැඳෑ සමයට පත්වෙමින් සිටින අම්මා කෙනෙක්, මෑණි කෙනෙක්, මිත්තණියක් වශයෙන් ස්වකීය ජන්ම දිනයේ තාමත්ම වටින පුළුල් ආදර්ශයක් දෙනවා සමස්ත සමාජයට පතිරණ මාතාව. උපන් දිනයට කළ යුත්තේ කුමක්ද කියලා දෙන්න. බලන්න කොච්චර වටින දෙයක්ද කියලා. උපන් දිනයට කරන්න ඕනදී. අනුස්මරණීයයි සහ කෙලෙස් තවන ක්‍රියාදාමයක්. ඒ වගේම සසර දුකෙන් මිදීම සඳහා ලැබෙන උපදේශය සද්ධර්ම ශ්‍රවණය කියලා කියයි. ඒ තමන් නිරත වෙන ගමන් මොන තරම් ශ්‍රාවක පිරිසකට මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්ට මඟ හැදුවද. අන්න ඒ බව සලකාගෙන බෙහෙවින් සතුටු සිතෙන් යුක්තව ජන්මදිනයේදී පරලෝක ප්‍රාප්ත දෙමව්පියන්ටත් සිහිපත් කරලා පින් අනුමෝදන් කළ හැකි පින්කමක් සිද්ධ කරනවා කෘතවේදීත්වයෙන් යුක්තව. කොච්චර වටිනවද? අදවන් දවසක මා මෙලවට බිහි කළ මගේ අම්මා මන් නිසා මේ ලෝකේ බරපතලම වේදනාව වින්දදා මං උපන්දා කියලා කියයි. එදාට මට තියෙන සතුට මොකක්ද? මගේ අම්මා සතුටු කරවන එකයි. අදවන් දිනක මා මෙලවට උපදිනකොට මගේ පියතුමා මොනතරම් වේදනා බරිත ස්වභාවයකින් ඉඳලාද මාව බාරගත්තේ. ඇයි තාත්තා වේදනාවෙන් ඉන්නේ? අම්මා මාරාන්තික සටනක නිසා. වික්ෂිප්ත මනසකින් යුක්තවයි පියතුමා කටයුතු කළේ මං උපන්දා. එනිසා මගේ උපන් දිනයට තියෙන මට ලොකුම සතුට නම් මගේ තාත්තා සතුටු කරවීමයි. සෑම දරුවෙක්ම
තමන්ගේ උපන්දිනය දවසේදී සුජීවත්ව ඇතනම් ඒ අම්මා තාත්තාව අර්ථාන්විත ක්‍රමවේදයකින් සතුටු කළ යුතුයි. අභාවයට පත්ව ඇතනම් පුණ්‍යානුමෝදනාවකින් ප්‍රමුදිත කළ යුතුයි. ඒ කාර්යයන් මෙවන් උතුම් පින්කමක් අවසානයේ සිද්ධ වෙන ආදර්ශ සම්පන්න පින්කමක් කියවන්නේ. සාපින්නතුනි අපි ජීවිතය පිළිබඳව ආපස්සට හැරිලා බලන දවස තමයි උපන් දිනේ කියන්නේ. මං මොනතරම් පරණ වුණාද? අපිට තේරෙන වයසට එනකොට අපි දකින්න ඕන උපන් දිනේට ඒක. සාමාන්‍යයෙන් අවුරුදු 10 12 15 වෙනකොට කෙනෙකුට තේරෙනවා. මට ඉපදිලා දැන් අවුරුදු 15යි න ะ. මේ ආපු ජීවිතේ වසර 15ක් අද වෙනකොට සම්පූර්ණ කරද්දී එදා අම්මාගේ කුසෙන් බිහි වෙච්ච මමද දැන් ඉන්නේ. ඊට වඩා මං කොච්චරනම් මහලු වෙලාද? අවුරුදු 15කින් මහලු වෙලා. මං එදා බිහි වෙනකොට අම්මගේ කුසෙන් මට මොනතරම් මට සිලුටු මල් පෙත්තක සුවය තියෙන සමක් තිබුණේ. රෝස මල් පෙත්තක් වාගේ. සිප ගන්න හරියට ඥාතිවරු නිතරම ලැහැත්ති පිට හිටියේ. දකින්න හැම කෙනෙක්ම ස්පර්ශ කරන්න කැමැත්තෙන් ලං කර ගන්න වඩා ගන්න කැමැත්තෙන් ලයට තුරුල් කර ගන්න කැමැත්තෙන් සිප වැළඳ ගන්නට පුදුම තරම් විදියට ප්‍රිය කළා. කෝ දැන් ඒ හැම ඒ මට සිලුටු භාවයකෝ ඒවා දැන් මොනතරම් වයසේ ප්‍රමාණයටම ඒ ස්වභාවයෙන් මං ඈත් වෙලා තියෙනවා. 50 වෙනකොට 60 වෙනකොට 70 වෙනකොට හොඳින් කල්පනා කරලා බලන්න අපි කොච්චරනම් උපතින් ඈතට ඇවිල්ලා තියෙනවද කියලා. පළවෙනි උපන්දිනේ ඉඳලාම තමන්ගේ උපන්දිනය දක්වාම කල්පනා කරන්න කොච්චර දුර ගමනක් ඇවිල්ලාද උපතේ ඉඳලා මේ වෙනකොට. එයාපු ගමන පිළිබඳව ආපස්සට කල්පනා කරනකොට සතුටු වෙන්න පුළුවන් කාරණා කොච්චර තියෙනවද කියලා හිතන්න ඕනේ. සතුටු විය හැකිනම් ඒ යුතුයකම් ඉටු කරපු කොටසත් සීල භාවනාදී පුණ්‍ය ක්‍රියා කුසල ක්‍රියාවන් වල දාන ආදී පුණ්‍ය ක්‍රියාවන් වල මේ ජීවිතේ නිරත වෙච්ච ප්‍රමාණයට තමයි අවංක සතුටක් තියෙන්නේ. මං කොච්චර දන් පහන් පුදලා තියෙනවද? මොනවද මම පුදලා තියෙන්නේ? ආහාර වස්ත්‍ර පමණද? අඩපිරිකර සිවුරු ආදිය විතරද? ආදී විදියට කල්පනා කරන්න ඕන දන් දීපු අවස්ථාවන්. සිල් රැකී අවස්ථාවන්. හිත හදා ගැනීම පිණිස භාවනාව වැඩපු ප්‍රමාණයන් මෙනෙහි කරනකොට බලවත් සතුටක් දැනේවි. සතුටු විය හැකි පමණට ඒවා කරගත්ත හැම කෙනෙකුටම. එසේ නොවන හැම කෙනෙකුම ජන්ම දිනයේදී සිහිපත් කරන්න ඕන මොකක්ද? මට තව කොපමණ කලක් ජීවත් විය හැකිදයි දන්නේ නැහැ. ඒ නිසා මොකක්ද කරන්න ඕන? අජ්ජේව කිච්ඡං ආතප්පං කෝ ජඤ්ඤා මරණං සුවේ. කෝ ජඤ්ඤා මරණං සුවේ කවුද දන්නේ හෙට මැරෙයිද කියා. එහෙනම් අජ්ජේව කිච්ඡං අද කල යුතු කාර්ය අදම කරන්න ඕන. ඒ මොකක්ද? නුදුන් දන් දෙන්න. නුදුන් දන් දීම අද කරන්න ඕන හෙටට කල් නොදමා. නොරැක්ක සිල් රැකීම අද කරන්න ඕන හෙටට කල් නොදමා. නොවඩනා ලද භාවනාවන් වැඩිම දැන් අද මේ මොහොතේ සිද්ධ කරන්න ඕන. ඇයි ඒවා දැන් අද මේ මොහොතේ කරන්නේ? නුදුන් දන් දීම, නොරැක්ක සිල් රැකීම, නොවඩනා ලද භාවනා වැඩිම ඇයි අද කරන්න ඕන? කෝ ජඤ්ඤා
මරණං සුවේ. කවුද දන්නේ හෙට මැරෙයිද කියා. අන්න ඒකයි කල් නොදමන්ට. අප්‍රමාදී දහමක් තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන තප්පරයකින්වත් පස්සට නොදාන්න කියලායි දේශනාවේ තියෙන්නේ. ඒ කල යුතු පුණ්‍ය ක්‍රියාව කුසල ක්‍රියාව කෙලෙස් තැවීමේ වැඩපිළිවෙල. අදාදම දැන්ම මේ මොහොතේදීම සිද්ධ කරන්න කියලා තමයි තියෙන්නේ. ඒ නිසා පින්වතුනි මොනවාම හෝ අරමුණක් හදාගන්න. ජන්මදිනයේ හොඳ අරමුණක්. අවුරුද්දකට එකයිනේ ඉන්නේ. තව අරමුණු හදාගන්න, පින් කරන්න අරමුණු හදාගන්න. දැන් හිතන්න සමහර විට තමන්ගේ ජන්මදිනය, තමන්ගේ ජීවිතේ තව කොච්චර දේවල් තියෙනවද? විවාහ වෙච්ච කෙනෙක් නම් විවාහ වෙච්ච දිනේ පින් කරගන්න සංවත්සරික දිනයක් විදියට සැලකන. තමන්ට කියලා ගෙයක් හදාගෙන ගෙට පදිංචි වෙලා තිබුණා නම් ඒ දිනේ මතක නම් ඒ දිනේ ගන්න. ආයි පාරක් අනුස්මරණය කරන්න. අපේ දෑතේ වීරියෙන් අපි දාඩිය මාංශයෙන් හම්බ කරගත්ත ධනිය වියදම් කරලා අපි හදපු ගෙට පදිංචි වෙලා දැන් අවුරුදු 20ක් වෙනවද? සිහිපත් කරලා එදාටත් කරන්න මේ පින්කමක්. කුසල ක්‍රියාවක් කරන්න. යථාර්ථය දකින්න. අපේ ගෙට දැන් අවුරුදු 20යි. මේට අවුරුදු 20කට එහා දවසක තමයි අපි මේ ගෙට පදිංචි වුණේ. ගේ දැන් කොච්චර අබල වෙලාද, දුබල වෙලාද, පරණ වෙලාද? මේ ගිහි අවුරුදු 20කට මේ තරම් පරණ අබල දුබල වෙනකොට මට දැන් අවුරුදු 30 නම් 40 නම් මං මේ ගෙටත් වඩා පරණයි. මම මේ ගෙටත් වඩා අබලන් ඇති. මම මේ ගෙටත් වඩා දුර්වල ඇති. යථාර්ථය දකින්න. කාටද මේ ගේ අබලන් වෙන එක, පරණ වෙන එක වළක්ව ගන්න පුළුවන් උනේ? කිසිවෙකුට බැරි. එහෙනම් මම අබල දුබල වෙන එකත් වළක්වන්න බෑ. අනිච්ච දුක්ඛ අනාත්ත වශයෙන් මෙනෙහි කරා. ඒ මෙනෙහි කිරීම තුල විදර්ශනා ඥානය දියුණු වෙනවා. ඒ වගේම අත්හැරීම ඉබේම ප්‍රගුණ වෙනවා. අල්ලා ගැනීම හේවත් උපාදානය මත පදනම් වෙලා අපේ ජීවිතේ අපි එක තැන පල් වෙනවා, සංසාර ගමන එක තැන පල් වෙනවා. මේ උපාදානය පදනම් වෙලා. ඒ නිසා උපාදානය නොකර ඉඳීමට නම් අනිච්ච දුක්ඛ අනාත්ත වශයෙන් යථාර්ථය දකින්න උවමනා කරනවා. ඒ දකින්න ජීවිතය තුලින්, ඒ දකින්න රූපය තුලින් මගේ රූපය කොච්චර නම් දුබල වෙලා තියෙනවද? කේමට ඒක බලා ගන්න බැරි වෙලානේ තිබුණේ. කේමා රූප මදෙන් මත් වෙලා හිටිය නිසා. කේමා හිතාගෙන හිටියේ කේමා තමයි මේ රටේ ඉන්න ලස්සනම කාන්තාව කියලා. ඒ නිසා අය බනහඬ ගියේ නෑ. බුදුහාමුදුරුවෝ රූපය අනිච්චයි කියනවා. ඒ අනිච්ච රූපය නිස්සාරයි කියනවා. ඒ නිස්සාර ස්වરૂපය දකින්න කියලා අපිට බණ කියනවා. මේ රූපය දිරනවලු. මේ රූපය නිතරම කුණු ගොඩක්ලු. මේ රූපය හරියට පෙන පිඬක් වගේලු. මේ ශරීරය ඇතුළ තනිකරම කුණු ගොඩක්ලු. මේ ශරීරයේ තනිකරම සර්ව ගොඩක්ලු. මේ ශරීරයේ තනිකරම අසුචි පුරවන ලද පිටින් මට සිලුටු කරපු කලගෙඩියක් වගේලු. ඒ නිසා බුදුහාමුදුරු රූපය ගැන දන්නේ. ඔය විදිහට රූපයට නිඳා කරන මම යන්නේ බුදුහාමුදුරුවන්ගේ බණ අහන්න. මෙච්චර ලස්සන රූපයක් තියෙන මම ඇයි ගිහින් බුදුහාමුදුරුවන්ගෙන් ඕන නැති වචන අහගන්නේ? කේම ගියේ නෑ බුදුබණ අහන්න. ඒත් හැමදාම පිරිස් සන්ධ්‍යාවේ පන්සලට එනවා, පේනවා වැල නොකැඩි. අඳුර වැටුණාම ගොම්මන් යාමේ ආපහු යනවා හුළුවතු පත්තු කරන් පොලිමට. වේලාසනින් ආපු ජනයා මෙතරම් වෙලාවක් මොනව කරලාද පන්සලේ මේ රෑ වෙලා ආපහු යන්නේ? කේමට සිතුවිලි පහළ වෙනවා. ඒ නිසා කේමා හිතනවා කාටවත් නොදැනෙන්න හොර රහසේ ගිහින් හැංගිලා අහන් ඉන්න ඕන, බලන්න මොනවද කියන්නේ කියලා බුදුහාමුදුරුවෝ. කේමා එනවා. ඈත තියා ගහකට මුවා වෙලා කන දාගෙන කන දීගෙන ඉන්නවා.
භාග්‍යවතුන් වහන්සේ ධර්ම දේශනාව පටන් අරන්. භාග්‍යවතුන් වහන්සේ ඉදිරියේ කවුරු කොහොම හැංග වුණත් වැඩක් වෙන්නේ නැහැ පින්නතුනි. උන් වහන්සේට තියෙනවා අනාවරණ ඥානය. ආවරණ වලින් වහගත්තට වැඩක් නැහැ. කන්දක් තිබුණත් කන්ද එහා පැත්තේ ඉන්නේ කවුද? බුදුහාමුදුරන්ට පේනවා. මහා පර්වතය කළු ගලක් එහා පැත්තේ ඉන්න කූඹිය පවා භාග්‍යවතුන් වහන්සේට පේනවා. මේ තුන් ලෝක ධාතුවේ කුරෙක් කූඹියෙක් හිතන දේ පවා තථාගත මගේ බුදුරජාණන් වහන්සේට දැනෙනවා. ඒ නිසා කවුරු කොහොම හැංග වුණත් වැඩක් වෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ කේම ගැන දන්න නිසා කේමගේ මනසේ තියෙන මේ මිත්‍යා මතය දුර්මතය දුරු කරන්න ඕන. රූප මදයෙන් මත් වෙලා ඉන්න කේමාගේ රූප මදය දුරු කරන්න ඕන. භාග්‍යවතුන් වහන්සේ මවනවා රූප දෙකක්. දිව්‍යාංගනාව දෙපලක් මවනවා. විශාල පිරිසක් බණ අහන් ඉන්නවා. ඒ කාටවත් හැබැයි මේ දෙන්න පේන්නේ නැහැ. කේමට විතරක් පේනවා දිව්‍යාංගනාව වන් රූප දෙකක් කාන්තාව දෙන්නෙක්. තථාගත මගේ බුදුරජාණන් වහන්සේගේ දෙපසෙන් ඉඳගෙන සෙමර වලිගෙන් උන්වහන්සේට පවන් සලනවා. සදහම් දේශනා කරන බුදුහාමුදුරුවන්ට පවන් සලනවා. එතකොට කේමයේ දෙස බලාගෙන කල්පනා කරනවා මං හිතන් හිටියම් මම තමයි ලස්සනම කාන්තාව කියලා මේ රටේ ඉන්නේ. බැලින්නම් මටත් වඩා ලස්සන අය ඉන්නවනේ. එතකොට අර කාන්තා රූප දෙක දිහා බලාගෙන ඒ දෙන්න දිහා බලාගෙන කේම එහෙම හිතනවා. ඒ හිතන අතරතුරේ භාග්‍යවතුන් වහන්සේ අදිෂ්ඨාන පූර්වකව ඒ දෙපැත්තේ ඉන්න මේ ලලනාවන් දෙපළ වේගයෙන් ක්‍රමක්‍රමයෙන් දුබල වෙන හැටි ජරා හේවත් දෙරීමටපත් වෙන හැටි කේමට පේන සලස්සුන. ඒ ලස්සන රූප දෙකේ කාන්තාව දෙන්නගේ කළු පාටට තිබිච්ච අභිනීල කේශ ගැන භාග්‍යතුන් වහන්සේගේ කෙස් ගැන කතා කරද්දී අහලා තියෙනවනේ. එතකොට නිල්වන් කියලානේ කියන්නේ කළු වල උපරිමයට ගියහම අන්න ඒ කළු කෙස් සුදු වෙන්න පටන් ගන්නවා. කේම බලාගෙන ඉන්නවා තෘෂ්ණී භූත වෙලා. දත් හැලෙනවා. හැම රැලි වැටෙනවා. කොන්ද කුඩු වැදෙනවා. අතට හැරමිටි දෙකක් ඇවිල්ලා ඒ දෙන්නගේ. අමාරුවෙන් තමයි දැන් මේ දෙන්න ඉන්නේ මේ බුදු පියාණන් වහන්සේගේ දෙපස. වයසට ගිහින් දැන් ඔන්න අබල දුබල වෙලා මැරිලා එතනම වැටෙනවා. මැරිලා වැටිච්චාම උද්දුමාතක ඉදිමෙන්න පටන් ගන්නවා. නිල් වෙන්න පටන් ගන්නවා. පිම්බෙන්න පටන් ගන්නවා. ඉරි තලන්න පටන් ගන්නවා. ඉරි තලලා ඕජස් ගලන්න පටන් ගන්නවා. පණුවෝ දාන්න පටන් ගන්නවා. මස් දිය වෙලා ගිහින් ඇටකටු ගොඩක් බවට පත් වෙනවා. කේම චිත්‍රපටියක් බලන් ඉන්නවා වගේ තෘෂ්ණී භූතව බලාගෙන ඉන්නවා. කේමට කල්පනාවට එනවා දෙවියනි අර ලස්සන කාන්තාව දෙන්නට මොකද අර උනේ? අර තරම් ලස්සන රූපයක් තිබුණේ දෙන්නට මොකද්ද ඒ උනේ කියලා හිතනකොට භාග්‍යවතුන් වහන්සේ කේමට දැනෙන්න සලසනවා ඔබටත් වෙන්නේ ওই දෙයමයි. ඒ තරම් ලස්සන කාන්තා රූප දෙක අර විදියට ජරා ජීර්ණ වෙලා මැරිලා මස් දිය වෙලා ඇටකටු බවට පත් වුණා නම් මගේ මේ ශාරීරිය මොකක්ද කියලා ඇයට හිතෙන. අන්න සෙනග අතරින් ඇයි ඉස්සරහට ඇවිත් භාග්‍යවතුන් වහන්සේගේ දෙපා වැඳලා নমස්කාර කරලා තුනුරුවන් සරණ යනවා. ඇය සදහම් දේශනාවන් ශ්‍රවණය කරලා ධර්ම මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙලා ලෞතුරු සුවය විඳිනවා. සංසාර ගමන නිම කරනවා. අසාරේ සාර මතිනෝ සාරේච අසාර දස්සිනෝ තේ සාරං නාධි ගච්ඡanti මිච්ඡා සංකප්ප ගෝචර. නිසරු දෙයක් සරු වශයෙන් අල්ලගෙන ඉන්න අයට සරු දෙයක් නිසරුයි කියලා දරාගෙන ඉන්න අයට කවදාවත් සරු දහමක් ලැබෙන්නේ නැහැ. මොකද නොලැබෙන්නේ මිච්ඡා සංකප්ප ගෝචර. මිත්‍යා සංකල්පයකට ගොදුරු වෙලා ඉන්න නිසා.
කේම සරුයි කියලා හිතන් හිටියේ රූපය. රූපය සරුයි කියලා හිතන් හිටිය නිසා කේමා තුල අහංකාරකමක් ගොඩනැගිලා තිබුණා. අහංකාර උද්දච්චකම් තියෙන තාක්කල් ධර්ම අවබෝධය ලබන්න බෑ. ධම් අහන්න හිතෙන්නේ නැහැ. අහන්න ආවේ නැහැ. කේම නැවිත් ඇරි ඒක නිසාමයි. හැංගි හොරා ඇවිත් අහගෙන හිටියා. අර අධික මානය දුරු වුණා. අන්න ඇය નિසරු දේ નિසරුයි කියලා දැක්කා. ඒ අසරු දේ අසරුයි කියලා දැක්කා. සරු නෑ කියලා දැක්කා. ඒ නිසා ඇයට ඇත්ත දකින්න පුළුවන්කම ලැබුණා. ඒ මොකෝ සම්මා සංකප්ප ගෝචර. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අහගෙන ඉන්නකොට හොඳ සංකල්පනාවකට සම්මා සංකල්පනාවකට එන්න පුළුවන්කම ලැබුණා. වීරිය කරන්න ඕන. අද භාග්‍යවතුන් වහන්සේ ජීවමානව නැති නිසා ඒ සදහම් දේශනාවන් ශ්‍රවණය කරන ගමන් හොඳින් මෙනෙහි කරන්නට අවශ්‍යයි. ඒ මෙනෙහි කිරීම තුල තමයි ඒ ධර්මය අපිට කෙමෙන් කෙමෙන් අවබෝධ වෙන්න පටන් ගන්නෙ. පින්වතුනි බරණැස් නුවර හිටියා පුන්නා කියලා දාසියක්. ඒ දාසිය මහ සිටු ගෙදරක බැල මෙහෙවරකම් කරන හරිම වීරියවන්ත ධෛර්යවන්ත කාන්තාවක්. දවසක් ඒ සිටු ගෙදර සිටු දේවිය කියනවා පුන්නට කතා කරලා පුන්නා හදිසි අවශ්‍යතාවයකට හෙට දවසට මෙන්න මෙපමණ ප්‍රමාණයක් සහල් අවශ්‍ය කරනවා. අන්න වී තියෙනවා. සුවඳ ඇල් වී තියෙනවා. ඒ වී කොටලා වනේ දාලා කොටලා ඉක්මනින් මෙන්න මෙපමණ හාල් මිටි ප්‍රමාණයක් හදන්න කියලා කිව්වා. බැරෑරුම් කාර්යයක් පුන්නට පැවරෙන්නේ. පුන්න උදෑසනින් පටන් ගන්නවා වී කොටන්. පින්වතුනි මුළු දහවල් කාලෙම කොටලා ඉවර කරගන්න බැරි වුණා. ඒ රාත්‍රිය කාලෙත් යන්තම් කුසට යමක් කාලා කුසගින්න දරාගෙන ඇය මහා මධ්‍යම රාත්‍රිය වෙනකොනුත් වී කොටනවා සහල් බවට පත් කරන්න. හරිම වෙහෙසයි. දාඩිය දාලා ඇඟ තෙත බරිත වෙලා කුසගින්නත් වැඩි මධ්‍යම රාත්‍රියත් ඉක්ුත් වේගන යන වෙලාව ඇය මදක් සිහිල් සුළඟක් ඇඟ දවටා ගැනීමට අර වී කොට කොටා හිටපු ස්ථානයෙන් එළියට එනවා පින්නතුනි. එලි මහනට එනවා. වටපිට බලනවා ඝන අන්ධකාරය හැම තැනම තියෙන්නේ. ඇයි මධ්‍යම රාත්‍රිය පැනලා බකමූණු බස්සන්ගේ හඬ තමයි ඇහෙන්නේ. හිතට පොඩි චංචල භාවයක් ගැස්සෙන භාවයක් ඒ හඬ ඇතුලේ තියෙනවා. විවිධ රාත්‍රිය කාලයට අඬන අඬලන සතුන්ගේ ශබ්ද ඇහෙනු. බැලූ හැමතැන හාත්පස කෑලි කපන්න පුළුවන් තරම් ඝන අන්ධකාරය. ඇය හිමින් මේ සිසිල් සුළං ඇඟ දැවටෙද්දී විඩාව හිමීට සංසිඳ වේගෙන යද්දී වේස සංසිඳ වේගෙන යද්දී ඇය ඇගේ දැස් ඈතට යොමු කරගෙන බෙල්ල කරකවාගෙන හිමීට බලාගෙන එනකොට ඈත කඳු පන්තිය දකින්නවා. කළුවට පේන. තව ටිකක් එහාට බලනකොට ඒ කඳු පන්තිය අතර ලොකු ආලෝකයක් දකින්නවා. ඇය දකින්නේ ගිජ්ජකූට පර්වතය. ඇය දන්නවා ගිජ්ජකූට පර්වතයේ ආරාම සංකීර්ණයක් තියෙනවා. ඒත් මේ ආරාමවල වැඩ ඉන්න ස්වාමින් වහන්සේලා මේ මධ්‍යම රාත්‍රියේ මොනවා කරනවද මේ එළි දල්වාගෙන. ඇය හොඳට දැස් අයාගෙන බලනවා. ඡායාවල් පේනවා අඳුරේ අඩ අඳුරේ එළි අතරින් පේනවා. ඒ ස්වාමින් වහන්සේලා සංසුන් ගමනින් එහාට මෙහාට යනවා. මේ කල්පනා කරනවා මම සංසාරේ දුක් විඳපු තැනැත්තියක් විදියට ඒ වගේම ගිහි තැනැත්තියක් විදියට ගිහිකම් කරන කෙනෙක් විදියට මට සිද්ධ වෙලා තියෙනවා බැලමෙහෙවරකම් කරන කෙනෙක් විදියට
අද උදේ ඉඳලාම මේ වී කොටලා ඉවර කර ගන්න බැරුව රාත්‍රිය කාලේ පවා වී කොටන්න. ඒත් මේ ස්වාමින් වහන්සේලා රස්සාවක් කරන්නේ නැහැ. ඒ වගේම උන්වහන්සේලාට ආහාර පාන හේවත් ප්‍රත්‍යපහසුකම් ඉබේ හම්බ වෙනවා දායකයන්ගෙන්. පිරිසිඟා වැඩිහම ඉබේ හම්බ වෙනවා, ඒවා කිසි වෙහෙසක් නැහැ. මම නම් ඉතින් ගිහිකම් කරන්න ඕන නිසා මේ රාත්‍රියේ පවා නිදි වරාගෙන මේ වෙහෙසෙන්නේ. ඒ තුන් වහන්සේලා මොනව කරන්නද මේ රාත්‍රියේ මේ අවදි වෙලා? හොඳට විපරම් කරන උන්වහන්සේලාට පේනවා ඒ ස්වාමින් වහන්සේලා සක්මන් භාවනාවේ යෙදෙනවා. පින්වතුනි, කාලෙන් කාලෙට ආරාමයේ භාග්‍යවතුන් වහන්සේගේ නියමය පරිදි සාමාන්‍ය මාසකට වරක් විතර විවිධ කාර්යයන් පැවරිලා තියෙනවා ස්වාමින් වහන්සේලාට, රහතන් වහන්සේලාට. ඒවා මාරු කරනවා. මේ සිදුවීම සිද්ධ වෙන කාලයේ දන්ශාලාව බාරව ප්‍රත්‍යපහසුකම් සලසන, දන් පහන් සංවිධානය කරන භික්ෂුව වශයෙන් නම් කරලා තියෙන්නේ දබ්බමල්ල මහතෙරුන් වහන්සේ. දබ්බමල්ල මහතෙරුන් වහන්සේ අරිහත් උත්තමයන් වහන්සේ නමක්, 이르දි බල සම්පන්න. උන්වහන්සේගේ දකුණු අතේ සුලැඟිල්ලෙන් නිකුත් කරන ආලෝක ධාරාවකින් තමයි අර ආරාම සංකීර්ණයම ආලෝකමත් වෙලා තියෙන්නේ. උන්වහන්සේ දානශාලාවේ කටයුතු කරන්නේ ආලෝකයෙන්. ඉන් නිකුත් වෙන ආලෝකය මත තමයි අනිත් ස්වාමින් වහන්සේලා මේ සක්මන් භාවනාවේ යෙදෙන්නේ. පුණා කල්පනා කරනවා, බලන්ත මේ ස්වාමින් වහන්සේලා වීරිය කරනවා සසරෙන් මිදෙන්න. මම වීරිය කරනවා කුසගින්දර නිවා ගන්න. අපි අතර කොච්චර ලොකු පරතරයක් තියෙනවද? ඇයට ගොඩක් මේවා හිත ඉන්න බෑ, මොකද මේ වැඩේ අවසන් කරන්න තියෙනවා. තවත් එකක් මහන්සි වෙන්න තියෙනවා. ඇය වීරිය කරලා මහන්සි වෙලා ඉතිරි වී ටිකත් කොටලා ඒ සහල් සියල්ලම මලු වල දාලා ඒ මලු ගැට ගහලා අවට පිරිසිදු කරනවා. කාලය ගෙවිච්ච තරම දන්නේම නෑ රැය පහන් වෙලා. ඇයගේ මුළු ශරීරයම සියලුම ඇඳුම් ධාඩියෙන් තෙත බරිත වෙලා. පින්නතුනි, මේ සහල් පොළලා ගත්ත ඒ සුවඳ ඇල් සහල් වලින් පොළලා ගන්නකොට එකතු වෙච්ච සුන් සහල් තිබුණා. 16කට ගෙදර අයිති වෙන දේ තමයි සුන් සහල්. ඇයි ඒ සුන් සහල් කොටලා පිටි බවට පත් කරලා කුසගින්න නිවා ගැනීමට ප්‍රමාණවත් වෙන රොටියක් හදාගත්තා. දැන් රැය පහන් වෙලා උදෑසන. ඒ මොනතරම් කුසගින්න තිබුණත් මේ ශරීරයේ දාඩිය දාලා තෙත් වෙලා ඉන්න වෙලාවේ මේ කෑම කන්න බෑ. ඒ නිසා දොලට ගිහින් හොඳට ස්නානය කරලා පිරිසිදු වස්ත්‍ර ඇඳගෙනම මම මේ ආහාරය ගන්නවා කියලා හිතාගෙන ඒ රොටියත් ඕතගෙන වාජනයක දාගෙන තව රෙදි තිබුණ ඒවත් අරගෙන දොලට ගියා. දොලට ගිහින් හොඳින් දිය නාගෙන ඇඟේ පතේ වෙහසත් එතකොට දුරු වෙනු. ඉතින් දැන් දුරු වෙලා ඇය ගොඩට ඇවිල්ලා පිරිසිදු වස්ත්‍ර ඇඳගෙන ඇය කල්පනා කරනවා මේ රොටිය කන්න එපායි බඩගිනි. රොටිය කාලා තව මොන හරි බොන්නත් ඕන. එහෙම දෙයක් ගෙනාවේ නැහැ. ඒ සායි ගෙදර ගිහිල්ලා මේ කටයුත්ත කරනවා කියලා හිතාගෙන ඇය ආපස්සට දැන් එනවා. පින්නතුනි, තථාගත මගේ බුදුරජාණන් වහන්සේ ආනන්ද මහ තෙරුන් වහන්සේ උදෑසන පිඬු පිනිස පත්ත චීවර මාදාය පාත්‍රය අතට අරගෙන චීවර මාදාය කිව්වේ තනිපට සිවුර පොරවල දෙපට සිවුර කරේ දාගෙන සංසුන් ගමනින් උන් වහන්සේලා දෙනම වහන්සේ වඩිනවා. ඈත තියාම ඇයට පෙනුණා. ඇයට අනන්තවත් භාග්‍යවතුන් වහන්සේ ඉස්සරහට හම්බ වෙලා තියෙන මහ රහතන් වහන්සේලා ඉස්සරහට හම්බ වෙලා තියෙන පිණ්ඩපාතේ වඩිද්දි ඒත් ඇයට කවදාවත්ම කිසිවක් තිබුණේ නැහැ උන්වහන්සේලාගේ පාත්‍රයට බෙදන්න. ඇය කල්පනා කරනවා අද නම් මට දානි ටිකක් බෙදුව හැකි. අද මම පොසත්.
අද මං ළඟ තියෙනවා සුවඳ ඇල් සහල් පිටියෙන් හැදූ රොටියක්. භාග්‍යවතුන් වහන්සේට මං ඒක පුදනු. හොඳටම වෙහෙසිලා කායික වශයෙන් වෙහෙසිලා මහන්සි වෙලා ඉඳලා නාගත්තාම තවත් බඩගිනි. ඇයිට බඩගින්න අමතක වෙනවා. ඒ නිසා පුදුමාකාර තරම් ප්‍රීතියෙන් යුක්තව ඇය භාග්‍යවතුන් වහන්සේ ආනන්ද මහතෙරුන් වහන්සේ ඉදිරියට වඩිනකොට මෙන්න පින්වතුනි ඇයි තා ශ්‍රද්ධාවෙන් යුක්තව සුරක්ෂිතව වාජනී දාලා තිබිච්ච අර සුවඳ ඇල් පිටි වලින් සහල් පිටියෙන් සැකසූ රොටිය දෑතින් අරගෙන භාග්‍යතුන් වහන්සේගේ පාත්‍රයට දෝතින් පිළිගන්වලා දන ගහලා වැන්දා. තථාගත මගේ බුදුරජාණන් වහන්සේ පුණ්‍යානුමෝදනාවක් කළා එතනදිම. පුංචියට අනුශාසනාවකුත් කරනවා පුණ්ණා. පින්වත් පුණ්ණාවනි ඉපදීම දුක් සහිතයි. ඉපදීම දුක් සහිතයි. ඒ වගේම ලෙඩවීම දුක් සහිතයි, වයසට යෑම දුක් සහිතයි, අප්‍රියන් එක්ක එකතු වෙනකොට කොච්චර දුකක්ද? බලාපොරොත්තු වෙන ආසාවල් ඉටු කරගන්න බැරි වුණාම කොච්චර දුකක්ද? හොඳින් කල්පනා කරන්ට. ඒ නිසා ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛෝ, මරණම්පි දුක්ඛං. මරණයටපත් වෙන එකත් අතිශයින් දුකක් පින්වත් පුණ්ණාවනි. භාග්‍යවතුන් වහන්සේ චතුරාර්ය සත්‍ය ධර්මයෙන් අනුශාසනාවන් සිද්ධ කළා. භාග්‍යවතුන් වහන්සේ දන්නවා ඊයේ රාත්‍රියේ ඇයගේ සිතුවිලි කොයි විදිහට පවත්වාගෙන ගියේ. ගිජ්ජකූට පර්වතයේ සක්මන් කරන ස්වාමින් වහන්සේලා දෙස බලා ඇය හිතපු දේ. පින්වත් පුණ්ණාවනි මේ දුක්ඛිත ඝෝරතර සංසාරයෙන් මිදෙන්න මගේ අවුරුස්ස පුත්‍රයන් වහන්සේලා දිවා රෑ නොබලාම මහන්සි ගන්නවා. සක්මන් කරනවා. භාවනා කරනවා. දහවල් කාලයේදී එක තැනක වැඩ ඉඳගෙන භාවනා කරලා රාත්‍රියේ කාලයේ නිින්ද එන නිසා නිින්ද නැති කරගන්න, නිින්ද කඩාගන්න සක්මන් කරමින් භාවනා කරන්නේ වීරිය කරලා මේ දුක්ඛිත සසරෙන් මිදෙන්න. ඔබ වීරිය කරනවා කුසගින්න නිවා ගන්නට, එහෙම නේද පුණ්ණාවනි? ඒ කුසගින්න නිවා ගත්තත් ඔබ වීරිය කරලා මහන්සි වෙලා යමක් අනුභව කරලා ඒකේ කොනක් නැහැ, අවසානයක් නැහැ නේද? ඒ කුසගින්න ආයිමත් තව මොහොතකින් ආයිමත් එනු. ආයිමත් වීරිය කරලා කුසගින්න නිවනවා తాවකාලිකයි. මේ භවය පුරාම ඔය දේ කළා తాවකාලිකයි, අවසානයක් නැහැ. ආයි ඉපදුනාම ආයිත් ඔය විදිහටම කුසගින්න ඇතුළු කරගත්ත විවිධාකාර ගිනි ඇති වෙනවා. ඒ නිසා සදහටම මේ ගිනි නිවා ගන්නට නම් මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කළ යුතු වෙනවා. භාග්‍යවතුන් වහන්සේ අනුශාසනා කළා. ඒ අනුශාසනා අවසාන වෙනකොට පුණ්ණා දාසිය සෝවාන් ඵලයටපත් වෙනවා. පින්වතුනි නිර්වාණගාමී මාර්ග ප්‍රතිපදාව වඩන කෙනෙක්පත් වෙන පළවෙනි උතුම් ආර්ය ඵලය තමයි මේ කියන සෝවාන් ආර්ය ඵල ස්ථානය කියලා කියන්නේ. ඒ ප්‍රමාණවත් අවස්ථාවේ හැටියට මගදී අහපු බණ ටිකෙන් පුණ්ණා ඒ තත්වයටපත් වීම ඇයට ගොඩක් සතුටුයි. ඇය මිදුණ අපායෙන්. ඇය කවදාවත් ආයිමත් කිසිම හේතුවක් මත අපායට වැටෙන්නේ නැහැ. කොච්චර වටිනවද? ඔබ අදිටන් කරන්නේ නැත්තේ ඇයි? ඇයි ඔබ මහන්සි ගන්නෙ නැත්තේ? මේ භවය තුලදී සසර අවසන් කළ නොහැකි නම් අවම වශයෙන් සෝවාන්වත් වෙන්න. මොකක්ද ඔබට ලැබෙන වටිනම සහතිකය? සහතිකය නම් කිසිම හේතුවක් නිසාවෙන් අපාගත වෙන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. ඒ වගේම නති භවං අට්ඨමං ආදියන්ති. කිසිම හේතුවක් නිසාවෙන් සෝවාන් පුජ්‍යලෙක් 8 වෙනි භවයකටපත් වෙන්නේ නැතිලු. භව 7ක් ඇතුළත ගමන අවසන් කරනවා කියලා තමයි දක්වලා තියෙන්නේ. භව 7ක් වුණත් එය වෙන අවස්ථාවක් වුණත් තව පියවර 7කට යන්න තියෙන.
ඒ මොකෝ අපිට තියෙන අටවැදෑරුම් ස්වභාවයක් නිතියේ. මාර්ග 4යි ඵල 4යි එතකොට 8යි. සෝවාන් මාර්ගය, සකදාගාමි මාර්ගය, අනාගාමි මාර්ගය, අරිහත් මාර්ගය. මාර්ග 4යි. සෝවාන් ඵලය, සකදාගාමි ඵලය, අනාගාමි ඵලය, අරිහත් ඵලය. අරිහත් ඵල සාක්ෂාත් කර ගැනීමෙන් සසර ගමන අවසන් වෙනවා. සෝවාන් මාර්ගයට කවුරු හරි ප්‍රවිෂ්ඨ වුණොත් එහෙම එයාට තව එතකොට තියෙන්නේ මාර්ග සහ ඵල 7යි තියෙන්නේ. 8 වෙනි එකට යන්න දෙයක් නැහැ. ඒ 7 වෙනි එක අවසන් වෙනකොටම අරිහත් ඵලය සාක්ෂාත් වෙලා අවසానයි. එහෙනම් බලන්න කොච්චර ඉක්මනින් මේ ගමන අවසන් කරන්න පුළුවන් තැනකටපත් වෙනවද සෝවාන් වීම තුල. ඊට යථාර්ථය දකින්න ඕන. ඥාතිපි දුක්ඛ ඉපදීමේ දුක දකින්න ඕන. ජන්මදිනය කියන්නේ ඒක මෙනෙහි කරන්න හොඳම දවසක්. ජරාපි දුක්ඛ දිරීම කොයිතරම් දුක් සහිතයිද කියලා බලන්න දකින්න පුළුවන්. අපි උපන් දිනේ සිහිපත් කරනකොට ඔබට මේ වර්ෂයේ වෙනකොට කොපමණ වයසට ඔබපත් වෙලාද? කොපමණ දිරලාද? වෙනදා වගේ දුවලා පැනලා කරපු වැඩ කිසිවක් කරගන්න පුළුවන් කමක් නැහැ. අවම වශයෙන් ලිඳෙන් වතුර එකක් බාගෙන නාගන්න පුළුවන්කම තියෙනවද? බුලත් විටක් කොටහගෙන හපා ගන්න පුළුවන්කම තියෙනවද? නේ බලන්න කොච්චර දුබල වෙලාද එන්න දුබල වෙන මට්ටමටපත් වෙන. ජරාපි දුක්ඛ. ව්‍යාධිපි දුක්ඛ. මොනතරම් ව්‍යාධිහෙවත් ලෙඩ රෝගවලටපත් වෙනවද? පත් වෙලා තියෙනවද? හිතනවද එන්න ඒක අඩු වෙයි කියලා? නෑ එන්න වැඩි වෙන. අපි දුබල වෙන්න ලෙඩ රෝග අපි ළඟට එන්න තියෙන ඉඩ කඩ හොඳටම වැඩි. අපිව හොයාගෙන එනවා ලෙඩ රෝග. හොයාගෙන ඇවිල්ලා වැළඳ ගන්නවා. හරිම ආදරෙන් අපිව වැළඳ ගන්නවා. කවුද? ලෙඩ රෝග. ලෙඩ රෝග වල ස්වභාවය ඒක තමයි. අන්න ඒක නිසා වයසට යන්න ආදරෙන් අපිව වැළඳ ගන්නේ ලෙඩ රෝග පමණයි. වයසට යන්න අපි හිතාගෙන හිටිය අපිට ආදරය කරපු හැම කෙනෙක්ම අපෙන් අයින් වෙනවා. හැම කෙනෙක්ම අපෙන් අයින් වෙනවා. දැන් ඉස්සර වගේ අපිට කවුරුවත් ලෙන්ගතු නැහැ. ඉස්සර වගේ අපිට කවුරුවත් ආදරේ නැහැ. ඉස්සර තරම් අපි කෙරෙහි කවුරුවත් හොයන්න බලන්න කැමති නැහැ. හෙව්වත් බැලුවත් ළඟම ඉන්න අය විතරයි. ඒ වගකීමක් තියෙන නිසා පමණයි. ඒ නිසා එය බලාපොරොත්තු වෙන්නත් එපා. ඇයි බලාපොරොත්තු වෙන්න එපා කියන්නේ? අබල දුබල වෙනකොට නියම වචනය භාග්‍යතුන් වහන්සේ පාවිච්චි කළේ එකයි ජරා කියලා. ජරාවටපත් වෙනකොට කවුරුවත් කැමති වෙන්නේ නැහැ. ඒකට ද්වේෂයක් උපදගෙන වැඩක් නැහැ. දැන් මාව වැඩක් නැති වෙලා දැන් මාව පන්නලා දානු දැන් මාව ගණන් ගන්නෑ කියලා. දැන් එහෙම හිතුවට වැඩක් නැහැ. ඒ මොකෝ ඒක හැමෝටම පොදුයි. හැමෝටම සිද්ධ වෙන එකක් නිසා. එසා යථාර්ථයයි දකින්න ඕන. ඒ මොකද්ද පිළිකුල? ඒ මොකද්ද තියෙන අනිච්ච ස්වභාවය? ඒ වගේම මරණයටපත් වෙන ස්වභාවය පිළිබඳව. එය මෙනෙහි කිරීම තමයි තාමත්ම වටිනම බුද්ධිමත්ම අවස්ථාව බවට පත් වෙන්නේ. ඒ නිසා හැම කෙනෙක්ම මහන්සි ගන්නට ඒ ඇත්ත ඇති සැටියෙන් දකින්න. එය දැකපු දාට ඔබ සසර ගමනින් නිදහස් වෙච්ච කෙනෙක්. ඔබ මේ ලෝකේ ලබන ඉහළම සතුට භුක්ති විඳින කෙනෙක්. ඒ සතුට කවදාවත් ඔබට අහිමි වෙන්නේ නැහැ. ඒ සතුට තුල ඔබ පරම සතුටටපත් වෙනවා. ඒ නිර්වාණය සාධනය කිරීම. අන්න ඒ ආකාරයෙන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්ට යෙදුන චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන ඒ පරම සතුට විඳින්න මහන්සි ගන්න ඕන. ඒ නිසා මාර්ග අතරින් ඉහළම වටිනම මාර්ගය නම් මග්ගානං අට්ඨාංගිකෝ සෙට්ටෝ. ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි ශ්‍රේෂ්ඨ කියලා දක්වලා තියෙනවා. සත්‍යානං චතුරෝ පදා. චතුර් පදයක් තියෙනවා සත්‍ය අතර මොකක්ද? ඒ තමයි චතුරාර්ය සත්‍ය. චතුරාර්ය සත්‍ය පද ඕන තරම් තියෙන. පද හතරේව තව ඕන තරම් තියෙනවා. හැබැයි ඒ එකක්වත් ඇත්ත නෙවෙයි. ඇත්ත තියෙන පද හතර නම් ඒ චතුරාර්ය සත්‍ය. ඒ වගේම විරාගෝ සෙට්ටෝ ධම්මාන. පින්නතුනි ධර්ම අතර වටිනම ශ්‍රේෂ්ඨම ධර්මයේ නම් විරාගය තුලින් ලබන නිවන. විරාගයෙන් සාක්ෂාත් කරනු ලබන නිවන තමයි ධර්ම අතර ශ්‍රේෂ්ඨ වෙන්නේ. දීපදානංච චක්කුමා. පාද දෙකක් තියෙන අය අතරේ
ශ්‍රේෂ්ඨ වෙන්නේ තථාගත බුදුහාමුදුරුවෝ. දීපදානං චක්කුමා. චක්කුමා කියන්නේ බුදුහාමුදුරුවෝ. භාග්‍යවතුන් වහන්සේ චක්කුමා. එහෙනම් ඇස් ඇත්තවුන් අතර පාද දෙකක් තියෙන ඇස් ඇත්තවුන් අතර ශ්‍රේෂ්ඨම උත්තම වන්නේ තථාගත මගේ බුදුහාමුදුරුවෝ. මේ උතුම් ගාථා රත්නය පාදක කරගෙන මෙතෙක් වේලා සදහම් ශ්‍රවණය කරන්ට යෙදුණා. ඒ උතුම් සදහම් දේශනාව ඔබට ලං කරන්ට ඔබේ ශ්‍රවණට ලං කර දීම පිණිස දිදුල බෞද්ධ රූපවාහිනියේ මේ පැයට નિયમિત සජීවී ධර්මානුශාසනාවේ දායකත්වය දරන්නට යෙදුනේ කරන්දෙනිය උණගස්වැල දෙබරගොඩ අංක 464 C ලිපිනෙහි පදිංචි WS පතිරණ මාතාව විසින් පවුලේ සියලු දෙනාම දායක කරගනිමින් විශේෂයෙන්ම අද දවසට ස්වකීය ජන්මදිනය සිහිපත් කරන WS පතිරණ මාතාවට උතුම් රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. කළ උදාරතර පුණ්‍ය ක්‍රියාවන්ගේ ආනිසංසයන් ඉස්මතු වී ඇයට මහා ආශිර්වාදයක් බවටම පත්වේවා. ඒ තුලින් විශේෂ වශයෙන්ම නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. ශ්‍රී සුභ උපන් දිනයක් වේවා. ශතාධික වර්ෂ කාලයකට නිදුකින් නිරෝගීව ආයු පාලනය කිරීමේ වාග්ය පතිරණ මාතාවට උදාපත් වේවායි අපි විශේෂයෙන්ම ආශිංසනය සිද්ධ කරන ගමන්ම පරලෝ සැපත් වෙන්නට යෙදුනා වූ දෙමව්පියන්ට ඒ වගේම පෙන්බර ස්වාමි පුත්‍රයාණන්ට ඒ වගේම මීට මාසයකට පමණ පෙර අභාව ප්‍රාප්ත එජ්ජී සෝමවතී ඉහෙලියටද මේ පින් අයිති වේවා. සියලුම පරපුරේ මියගිය ඥාතීන් පින් අනුමෝදන්ව අජරාමර නිවනින් නිවි සැනසේවා කියලා පුණ්‍ය අනුමෝදනාවන් සිද්ධ කරනවා. සුජීවත්ව වාසය කරන දරුවන්ට ඒ වගේම මුණුපුරු මිනිපිරියන්ට ඒ හැම කෙනෙකුටම මේ උදාරතර පුණ්‍ය ක්‍රියාව ඒකාන්ත වශයෙන්ම එක හා සමානව ලැබේවා. සහෝදර යන දෙදෙනාටත් දරුවන් තිදෙනාටත් මුණුපුරු මිනිපිරියන් ඇතුළු හැම කෙනෙකුටම හිතවතුන් යාළු යෙහෙලියන් ආදී විදියට දක්වලා තියෙන. ඒ හැමෝටම නිදුක් නිරෝගී සැප දීර්ඝායු සම්පන්නිය උදාපත් වේවා. කොවිඩ් වසංගත තත්වයෙන් පීඩා විඳින ලක්වාසී ලෝකවාසී සියලු දෙනාම සුවපත් භාවයට පත් වේවා. සියලු ලෝකවාසීන් උවදුරු විපත් වලින් ආරක්ෂා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කොරෝනා රෝගයෙන් මිය පරලෝකීය ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාටම රටදය වෙනුවෙන් දෙවිදුන් ජාතියේ ණය නැති රණවිරු දූපුතුන්ටද මේ පෙන් අයිති වේවා. අමා නිවනින් නිවි සැනසේවා කියලා පුණ්‍යානුමෝදනා කරනවා. දේශකයන් වහන්සේට දිදුල මාධ්‍ය ද්‍යාලයේ සභාපති පරම පූජනීය මාලිගාවිල අස්සජී නායක මාහිමිපාණන් වහන්සේට ලක්වාසී ලෝකවාසී සියලු දෙනාටම සද්ධර්ම දේශනාවට සවන් දුන් පින්වන්ත හැම කෙනෙකුටමද නිදුක් නිරෝගී සුව ලැබී සුවදායක ප්‍රතිපදාවකින් ඉක්මන් භවයකදී උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමාමා නිවනටම පත්වෙන්නට ඒකාන්තයෙන් අපටත් මියගිය අයටත් දෙවියන්ටත් මේ පින පාරමිතා ධර්මයක්ම වේවායි සාදු කියා ප්‍රාර්ථනා කරගනිමු. එත්තාවතාච අම්හෙහි සංඝතං පුඤ්ඤ සංපදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. සාධු සාධු සාධු. සුපින්නතුනි මෙම උතුම් සජීවී ධර්ම දේශනය සිද්ධ කරන්නට යෙදුණු ගෞරවනීය දේශකයන් වහන්සේට අප මේ ධර්ම ශ්‍රවණය තුළින් රැස් කරගත්තා වූ උතුම් කුසල ශක්තිය අනුභවයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවය සැලසේවායයි සාදුනාදයක් දී ප්‍රාර්ථනා කර සිටිමු. සාධු සාධු සාධු. ඒ වගේම අද මෙම උතුම් සජීවී ධර්ම දේශනයේ සදැහැති දායකත්වයේ දරූ සුපින්නතුන් සියලු දෙනාගේත් ධර්ම ශ්‍රවණය කළා වූ ලක්වැසි ලෝවැසි සියලු දෙනාගේත් යහපත් අරමුණු ප්‍රාර්ථනා ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවායි ප්‍රාර්ථනා කරමින් ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාවේ මේ පැයට නියමිත උතුම් සජීවී ධර්ම දේශනය මෙතකින් නිමාවට පත්වනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.